ඔයාලට හිතලා තියෙනවද ඔයා ගාව කොච්චර ඇඳුම් තිබ්බත් ඇඳුම් අල්මාරියක් පිරෙන්න තිබ්බත් කොහේ හරි යන්න ගියාම හරියම ඇඳුමක් හොයාගන්න නැහැ කියලා. එහෙනම් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි. ඔයාලට ඇඳුමක් ලේසියෙන්ම තෝරගන්න පුළුවන් වෙන බේසික් දේවල් කිහිපයක්, මූලික පියවර කිහිපයක්ම අද අපි වීඩියෝ එකෙන් කතා කරන. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒකට ඔයාලට මූලික පියවර කිහිපයක් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් අපි එකටම කතා කරන්නේ කලර්ස් ගැන. කලර්ස් ගත්තොත් එහෙම අපිට කලර්ස් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. පළවෙනි දේ තමයි නියුට්‍රල් කලර්ස්. ඒ කියන්නේ උදාසීන වර්ණ සහ ඊළඟ කොටස තමයි උදාසීන නොවන අනිකුත් සියලුම පාටවල්. ඉතින් අපි එකටම කතා කරමු මේ උදාසීන වර්ණ නියුට්‍රල් කලර්ස් කියන්නේ මොනවද කියලා. නියුට්‍රල් කලර්ස් එහෙම නැත්නම් උදාසීන වර්ණ හරිම ලේසියෙන් අපිට තව කලර් එකක් එක්ක පෙයා කරන්න පුළුවන්. ඉතින් උදාහරණ විදිහට black color එක එහෙම නැත්නම් white, beige, taupe, brown, grey, navy වගේ කලර්ස් තියෙනවා. තව ගොඩාක් කලර්ස් තියෙනවා. ඉතින් මේව ඔය අඳින outfit එකේ base එක එහෙම නැත්නම් foundation එක විදිහට ගන්න පුළුවන්. මේ නියුට්‍රල් කලර්ස් එක අපිට වෙන ඕනම කලර් එකක් ලේසියෙන්ම ගලපන්න පුළුවන්. අපි හැමෝම ළඟ අනිවාර්යයෙන්ම නියුට්‍රල් කලර්ස් එකක් හරිය තියෙනවා. ඉතින් ඔයාලා ළඟ නියුට්‍රල් කලර්ස් තියෙනවා නම් ඔයා කිසිම දෙයකට බය වෙන්න ඕන නැහැ. මොකද මේ නියුට්‍රල් කලර්ස් ඔයාලට ඕනෙම ඇඳුමක් එක්ක ලේසියෙන්ම මැච් කරන්න පුළුවන්. හරි, සමහර අය ඉන්නවා නියුට්‍රල් කලර්ස් විතරක්ම අඳින්න අකමැතියි. ගොඩක් අය කැමති පොඩක් විචිත්‍රවත් වර්ණ, ගොඩක් කලර්ෆුල් කලර්ස් ඒගොල්ලන්ගේ වෝඩ්‍රෝබ් එකට ඇඩ් කරගන්න. ඉතින් ඔයා එතකොට දැනගන්න ඕන ප්‍රධාන දෙයක් තමයි මොන පාටද මොන පාටත් එක්කද ගොඩක්ම හොඳින් මැච් වෙන්නේ කියලා. අන්න එතකොට ඔයාලට පොඩි අයිඩියා එකක් තියෙන්න ඕන මෙන්න මේ කලර් වීල් එක ගැන. කලර් වීල් එකේ එකිනෙකට ප්‍රතිවිරුද්ධව තියෙන කලර්ස් වලට අපි කියනවා කොම්ප්ලිමෙන්ටරි කලර්ස් කියලා. ඉතින් මේ කලර්ස් එකට ඇඳහම ඔයාගේ අවුට්ෆිට් එක ස්ටෑන්ඩ් අවුට් කරන්න පුළුවන් සහ කැපී පේන්න පුළුවන්. උදාහරණ විදිහට කොළ පාට ඉස්සරහින් තියෙන කෙලින්ම රතු පාටේ තියෙන ඒකත් එක එක්සැම්පල් එකක්. ඒ වගේම කහ පාට සහ දම් පාට අපිට ගන්න පුළුවන් උදාහරණයක් විදිහට සහ නිල් පාට සහ තැඹිලි පාටත් අපිට කොම්ප්ලිමෙන්ටරි කලර්ස් වලට උදාහරණ විදිහට ගන්න පුළුවන්. ඊළඟට කලර් වීල් එකේ එක ළඟ තියෙන පාටවල් ගත්තාම ඒවට අපි කියන්නේ ඇනලෝගස් කියලා. ඉතින් මේ නම් මතක තියාගන්න ලොකුවට අවශ්‍ය නැහැ. මොකද සිංහලෙන් කියන්නේ නැත්තේ ටිකක් සිංහල වචනෙත් මේ වගේම බර වචනයක් නිසා. එතකොට එක ළඟ තියෙන කලර්ස් දෙකක් හරි තුනක් හරි අඳහමත් ඔයාට හරිම යුනික් ලස්සන අවුට්ෆිට් එකක් හදා ගන්න පුළුවන්. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ පෙන්නන පාට අපේ ස්කින් එකට ගැලපෙන්නේ නැහැනේ, මේ පාටවල් තද වැඩි හරි කැතයි හරි ගැලපෙන්නේ නැහැ හරි කියලා හිතෙන්න පුළුවන්. මට ඒක තේරෙනවා. ඔයා කරන්න ඕනේ කලර් වීල් එක බලලා එක ළඟ තියෙන කලර්ස් තුනක් හරි දෙකක් හරි ඔයාට මැච් කරන්න පුළුවන්ද කියලා බලන්න. මේ එක ළඟ තියෙන කලර්ස් ලස්සනට මැච් කරන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ මේ කලර්ස් වලින් ඔයාගේ ස්කින් ටෝන් එකට ගැලපෙන ෂේඩ් එක තෝරගන්න එක. ඔයාලට පුළුවන් නියුට්‍රල් කලර්ස් දෙකක් එකට මැච් කරලා අඳින්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එක නියුට්‍රල් කලර් එකක් එක නියුට්‍රල් නොවන කලර් එකක් අඳින්න. එහෙම නැත්නම් ඔයාලට නියුට්‍රල් කලර්ස් තුනක් අඳින්නත් පුළුවන්. පෞද්ගලිකව මමත් එහෙම අඳින්න හරි කැමතියි. හැබැයි ඔයා දැනගන්න ඕන ප්‍රධාන දෙයක් තියෙනවා. පළවෙනි දේ තමයි ඔයා අඳින්න ඕන පාට ඔයා කොහොමද දන්නවනේ. උදාහරණයක් විදිහට අපි රෝස පාට ගත්තොත් එහෙම ඔයා දන්නවා ඔයා රෝස පාට අඳින්න කැමතියි කියලා. නමුත් ඔයා දැනගන්න ඕන ප්‍රධානම දේ තමයි මොන රෝස පාටද ඔයාගේ ස්කින් ටෝන් එකට ගොඩක්ම හොඳින් ලස්සන කියලා. මොකද රෝස පාට ගත්තොත් එහෙම රෝස පාටෙත් ෂේඩ්ස් 200 ගාණක් තියෙනවා. ඒතර මේ 200 ගාණ අතරින් ඔයාගේ ස්කින් ටෝන් එකට ගොඩක්ම හොඳින් ගැලපෙන රෝස පාට තමයි ඔයා හැම වෙලෙම තෝරගන්න ඕනේ. නිවැරදි පාට අඳින එකෙන් ඔයාගේ ස්කින් එකට හොඳ දීප්තිමත් බවක් එළියක් ගෙනල්ලා දෙන්න පුළුවන් වගේම ඔයා ගැලපෙන නැති කලර් එකක් ඇඳොත් එහෙම ඒකෙන් ඔයාගේ ස්කින් එක ඩල් කරලා පෙන්වන්න පුළුවන්. ඔයාගේ ස්කින් එක ඩාර්ක් කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයාට ගැලපෙන කලර්ස් හොයාගන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ ස්කින් අන්ඩර්ටෝන් එක ඔයා දැනගෙන ඉන්න ඕන. ඉතින් මම හරියම කෙටියෙන් අද කියන මොකද මම මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මගේ channel එකේ කරලා තියෙන. ඒක තමයි මම මේ channel එකට දාපු පළවෙනි වීඩියෝ එක. ඔයා බැලුවේ නැත්නම් එහෙම අනිවාර්යෙන් ඒක ගිහිල්ලා බලන්න. ඉතින් ඔයාගේ අත ඇතුල් පැත්ත හරවලා බලද්දි මෙන්න මේ හරිය ඔයාට නහර තියෙනවා කියලා පේනවානේ. මෙන්න මේ නහර වලින් අපිට අපේ ස්කින් අන්ඩර්ටෝන් එක හොයාගන්න පුළුවන්. ඔයාගේ නහර කොළ පාටයි නම් ඔයාට තියෙන්නේ වෝම් අන්ඩර්ටෝන් එකක්. ඒ වගේම ඔයාගේ නහර නිල් පාට. එහෙම නැත්නම් තද දම් පැහැයකට වගේ කරු නම් ඔයාට තියෙන්නේ කූල් අන්ඩර්ටෝන් එකක් සහ කොළ පාටද නිල් පාටද කියලා හරියටම හොයාගන්න බැරි නම් ඔයාට තියෙන්නේ නියුට්‍රල් අන්ඩර්ටෝන් එකක්. ඔයාගේ ස්කින් අන්ඩර්ටෝන් එක හොයාගත්තට පස්සේ ඔයා මග හරින්න ඕන දෙයක් තමයි ඔයාගේ ස්කින් එකත් එක්ක ගොඩක්ම සමානව යන පාට. දැන් උදාහරණයක් විදිහට මට තියෙන ටිකක් බ්‍රවුන් කලර් වගේ ස්කින් එකක් නේ. එතකොට මම බ්‍රවුන් කලර් තෝරගත්තේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕන. මගේ ස්කින් කලර් එකත් එක්කම යන බ්‍රවුන් කලර් එකක් මම තෝරගන්න බෑ. මොකද එහෙම කලර් එකක් ඇඳොත් එහෙම ඒ කලර් එක මගේ ස්කින් එකත් එක්ක බ්ලෙන්ඩ් වෙනවා. එතකොට මාව පොඩ්ඩක් වොෂ් අවුට් කරලා තමයි පෙන්නන්නේ. ඔයාගේ අවුට්ෆිට් එකට වෙනස් ගැලපෙන කලර්ස් තෝරගත්තාම ඔයාගේ ෆීචර්ස් තවත් හොඳින් හයිලයිට් කරලා පෙන්වන්න පුළුවන් වගේම ඔයාගේ අවුට්ෆිට් එක ස්ටෑන්ඩ් අවුට් කරලා පෙන්වන්නත් පුළුවන්.
ඔයා වෝම් අන්ඩර්ටෝන් එකක් තියෙන කෙනෙක් නම් ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙන කලර්ස් මොනවද කියලා අපි බලමු. මෙන්න මේ කලර්ස් වල ස්ක්‍රීන්ෂොට් එකක් පුළුවන් නම් ගහගන්න. මොකද ඔයාට පාඩු වෙන්නේ නැහැ. ඇඳුමක් ගන්න යන වෙලේකට මේක චුට්ටක් මේක දිහා පොඩ්ඩක් ඔයාට බලලා යන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් ගත්තොත් බ්‍රවුන් කලර්ස්, yellow කලර්ස්, එහෙම නැත්නම් green කලර්ස්, විශේෂයෙන්ම orange කලර් කියන්න පුළුවන් සහ teal blue කලර් එක තෝරගන්න පුළුවන්. දැන් මටත් තියෙන්නේ warm skin undertone එකක්. එතකොට මට නිල් පාට ඇඳාම ලස්සන නැහැ. මගේ ස්කින් එක තවත් ඩාර්ක් කරලා තමයි පෙන්වන්නේ. මං හිතනවා අනිවාර්යෙන් ඔයාටත් මේ ප්‍රශ්නේ ඇති ගොඩක් වෙලේට. නමුත් මෙන්න මේ teal කලර් එක, teal blue කලර් එක ඇඳාම අපි වගේ warm skin undertone එකක් තියෙන අයට ඒක ගොඩක් ලස්සනයි. ඉතින් ඔයා නිල් පාට අඳින්න ආස කෙනෙක් නම් දැන් ඔයාට ඔප්ෂන් එකක් තියෙනවා නිල් පාට තෝරගද්දි මේ teal blue කලර් එක ඔයාට තෝරගන්න පුළුවන්. ඊට අමතරව gold කලර් එක එහෙම නැත්නම් peach, coral, olive green එහෙම නැත්නම් warm red උණුසුම් රතු පාට කියලා අපි කියන්නේ අනේ කලර්ස් ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඔයාට කූල් අන්ඩර්ටෝන් එකක් නම් තියෙන්නේ මෙන්න මේ කලර්ස් වල ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මේ කලර්ස් වලට පුළුවන් ඔයාගේ ෆීචර්ස් හොඳින් highlight කරලා පෙන්නන්න. ඊට අමතරව සිල්වර් කලර් එක ඔයාට තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් pink colors, එහෙම නැත්නම් purple colors, විශේෂයෙන්ම නිල් පාට වගේ ice blue වගේ කලර් එකකුත් ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඊළඟට අපි කතා කරන්නේ ප්‍රොපෝෂන්ස් ගැන. ඉතින් අපි එළියට යන ලෑස්ති වෙලා පොඩක් කණ්ණාඩි ඉස්සරහට ගිහලා බලද්දි අපිට සමහර වෙලට හිතෙනවා මේ ඇඳුම ගැලපෙන්නේ නැහැ, මොකක් හරි අඩුවක් තියෙනවා කියලා. ගොඩක් වෙලට එහෙම වෙන්න පුළුවන්. ඔය අඳින ඇඳුම බැලන්ස් නැති වුනහම, සමබර නැති වුනහම. අවුට්ෆිට්ස් වලට එද්දී අපි මේ රූල් ඔෆ් තර්ඩ්ස් කියන දේ අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයා එකට හරියට මේ කියන නම දාන්නේ නැති වුණත් ඔයා රූල් ඔෆ් තර්ඩ්ස් කියන දේ ඔයාගේ අවුට්ෆිට්ස් එක පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. රූල් ඔෆ් තර්ඩ්ස් කියන එකෙන් අදහස් කරන්නේ විෂුවලි දෙකට එක අනුපාතයක් නිර්මාණය කරන්න අපේ ඇඳුම් සමාන කොටස් තුනකට බෙදන එකට. මම මේ ඇඳන් ඉන්න white t-shirt එකයි black pant එකයි උදාහරණයක් විදිහට ගමු. මම මේ විදිහට ඇඳම මගේ ශරීරය හරියටම දෙකට මැදින් බෙදිලා පේන්නේ. ඒකෙන් මාව කොට ගතියක් පේනවා. outfit එකේ උඩ සහ පහළ කොටස balance වෙලා නැහැ. අපිට මේ outfit එක balance කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි 3ට 1 අනුපාතයට සහ 3ට 2 අනුපාතයට මේ ඇඳුම හදාගන්න එක. ඒකට මම එකටම t-shirt එක යට කරනවා. මේකෙන් මගේ ඉන හොඳින් highlight වෙලා පෙන්නනවා. මේ එක ක්‍රමයක්. එහෙම නැත්නම් මෙහෙම අඳින්න අකමැති කෙනෙක්ට සරලවම cardigan එකක් එහෙම නැත්නම් ජැකට් එකක් බ්ලේසර් එකක් අඳින්නත් පුළුවන්. ගවුන් වලට එද්දී රූල් ඔෆ් තර්ඩ්ස් ඇප්ලයි වෙන්නේ කොහොමද? මේ තියෙන්නේ මැක්සි ඩ්‍රෙස් එකක්. මේක එච්චරටම ස්ටයිලිෂ් ගතියක් පේන්නේ නැහැ. මෙහෙම නිකන් ඇඳහම ඔයාලට පුළුවන් මේ ඇඳුමට බෙල්ට් එකක් ඇඩ් කරන්න. එතකොට උඩ කොටසට 3ට 1 අනුපාතයක් සහ යට කොටසට 3ට 2 අනුපාතයක් එන විදිහට මේ ඇඳුම හදා ගන්න පුළුවන්. සහ තවත් ක්‍රමයක් විදිහට ඔයාලට ක්‍රොප් ජැකට් එකක් උනත් අඳින්න පුළුවන්. ඊළඟට දනිස ළඟට තියෙන ඩ්‍රෙස් එකක් බලමුකෝ. මේකට මොකුත් විශේෂයෙන්ම ඇඩ් කරන්න දෙයක් නැහැ. මොකද ඩ්‍රෙස් එක 3ට 2 අනුපාතයකටම තමයි තියෙන්නේ. එතකොට ඔයා සෑන්ඩල්ස් ඇඳලා ෆීට් එක පේන නිසා ලෙග් සහ සෑන්ඩල්ස් වලින් 3ට 1 අනුපාතයක් හැදෙනවා. ඊළඟට මිනි ස්කර්ට් එකක් අඳින්නේ කොහොමද කියලා බලමු. ඉතින් 3ට 1 අනුපාතයක් උඩ කොටසට ගිහින් තියෙනවා. 3ට 1 අනුපාතයක් මැද කොටසට ගිහින් තියෙනවා සහ 3ට 1 අනුපාතයක් පහළ කොටසට ගිහින් තියෙනවා. ඒක ඉතාමත් හොඳින් ගැලපෙනවා. මේක ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක් එක්ක ෆුල් වීඩියෝ එකක් ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔයා අඳින ඇඳුම් වලට පුළුවන් ඔයාව පේන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න. ඉතින් ඔයා දැනගෙන ඉන්න ඕනේ කොහොමද කියලා. ඒ වගේම කියන්න ඕන දැන් මේ රූල් ඔෆ් තර්ඩ්ස් ගැන කතා කරද්දී ගොඩක් වෙලෙට ඇඳුම් යට කරලා අඳිනවානේ. ඉතින් ඔයා කැමති විදිහට ඇඳුම් යට කරන්න පුළුවන්. ඒ වගේම ඇඳුම් යට කරලා අඳින්න කැමති නැති අයත් ඉන්නවානේ. එතකොට එහෙම අයට පුළුවන් one side tuck එකක් කරන්න පුළුවන්. ටිකක් වැඩිමහල් කෙනෙක් වගේ අපි ගත්තොත් එහෙම ඒගොල්ලෝ ගොඩක් වෙලෙට ඇඳුම් යට කරලා අඳින්න කැමති නැහැ. ඉතින් ඒ වගේ කෙනෙක්ට ඉස්සරහින් විතරක් පොඩ්ඩක් එක පැත්තකින් side tuck එකක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අඳින බ්ලවුස් එක ශරීරයේ දෙකට කැපෙන්නේ නැති විදිහට තමයි ඇඳුම් තෝරගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ටයිට් ජීන්ස් එහෙම නැත්නම් ටයිට් පෑන්ට්ස් අඳිද්දී ස්ලිම් ෆිට් ජීන්ස් වගේ අඳිද්දී උඩට අඳින টොප් එක හරි ටී-ෂර්ට් එක හරි ගොඩක් ටයිට්ව අඳින්න එපා. ඒක එච්චරම ගැලපෙන්නේ නැහැ. පහළ කොටස ඔයා ටයිට්ව අඳිනවා නම් උඩ කොටස ටිකක් බැගි විදිහට තියෙන টොප්ස් තමයි තෝරගන්න ඕනේ. ඉතින් මම සාමාන්‍යයෙන් ටයිට් ස්කර්ට් එකක් එහෙම නැත්නම් ස්ලිම් ෆිට් පෑන්ට් එකක් ස්ලිම් ෆිට් ජීන්ස් වගේ අඳිනවා නම් ගොඩක් වෙලේට උඩ කොටස ටිකක් බැගි විදිහට තමයි තියෙන්නේ. අවසාන වශයෙන් ඔයා මේ වීඩියෝ එකේ කතා කරපු හැම දෙයක්ම හරියට කරාත් ඔයා අඳින ඇඳුම ඔයා පහසුවක් ඇතුව හොඳ ආත්ම විශ්වාසයක් ඇතුව ඇඳේ නැත්තම් මොකද ආත්ම විශ්වාසය කියන දේ තමයි ඔයාට අඳින්න පුළුවන් හොඳම ඇක්සසරි එක. ඔයා මොනවාද අඳින්නේ කියන දේ නෙමෙයි වැදගත් වෙන්නේ. ඔයා කොහොමද ඒක අඳින්නේ කියන දේ. ඉතින් ඒක නිසා ඔයා අඳින ඇඳුම හොඳ ආත්ම විශ්වාසයක් ඇතුව හැම වෙලේම අඳින්නත් මතක තියාගන්න. ඉතින් මම හිතනවා ඔයාට වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් පොඩි දෙයක් හරි අරගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එහෙම මොනවද කියලා අනිවාර්යෙන් බලහන් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් මතක් කරනවා. අපි මේ වගේම කතා බහකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.